නිතැතින්ම යශෝධරා උත්තමාවියගේ හදවතේ තිබ්බේ බෝධිසත්වයන්ගේ සුඛ විහරණය. අර බෝධිසත්වයන්ගේ තිබ්බේ ලෝකෝත්තර සැපය හොයාගෙන යන එක. ඒකට සංසාරෙම උදව් කරේ කවුද? යශෝධරා උත්තමාවිය. ඒ නිසා ඔයත්තන්ට මම යෝජනා කරනවා අද ඉඳන් පුළුවන් නම් අර කැමැත්ත කියන එකට ඉස්මතු වෙන්න දෙන්නේ නැතුව ආදරේ විතරක් දෙන්න. ආදරේ කරපු මිනිස්සුන්ට කවදාවත් බෑ පින්නතුනි ඔය මරනවනේ බෙල්ල කපලානේ. ඒ කැමැත්තද ආදරේද? ඒ කැමැත්ත තිබිලා තියෙන. අර ඒ අපි කැමැති දේවල් අපිට නැති වෙනකොට තමයි ඒ තරහව කියන එක ඇති වෙන්නේ. අපි ආදරය කරපු දේවල් අපිට නැති වෙනකොට පොඩි දුකක් විතරයි ඇති වෙන්නේ. ඒ නිසා ඔය දුක කියන එක දරා ගන්න පුළුවන්. ඒකෙන් අනෙකට හානියක් වෙනවා ටිකක් අඩුයි. හැබැයි තරහව කියන එක ඇති වුණාම හානිය වෙන්නේ කාටද? අනෙකට. අපි ඕන තරම් නේ මං ඔය දැකලත් තියෙනවා පින්නතුනි විශ්වවිද්‍යාලේ ඉඳන් කොළඹ යන කාලේ දුම්රිය ඔය ගම්පහ රේල් පාර උඩ තියෙනවනේ ඔය හරහට යන්න නේ ප්ලැට්ෆෝම් එකකින් අනිත් එකට මාරු වෙන්න නේ කොල්ලෙක් අර ඔය ඇත්තෝ දැකලත් ඇති මේ තරුණයන්ගේ නාටකම්. අර නේ සටපට ගාලා කෙල්ලෙකුට කනට ගහගෙන ගහගෙන යනවා. පස්සේ මම ඇත්තටම කල්පනා කරා මේ සමහරට ආදරයට වෙන්න ඇතිනේ නේ. නෑ මොකක්ද ඒ තියෙන්නේ? සමහර රණ්ඩු දබර වුණාම කියනවා නේ ඕන තරම් තරුණ තරුණියෝ ඇත්තන්ගේ දුක කියාගෙන එනවා. මේ මෝඩ අපේ දරුවෝ කියනවා මේ ඒ ආදරේ වැඩිකමටලු ගහන්නේ. සමහර විට අදත් අපට දකින්න පුළුවන් වෙයි තව පැය කිහිපයකින්. අප්පා ඕන තරම් හොඳ. ඒ කියන්නේ මේ මං ප්‍රාර්ථනා කරනවා ඛේදවාචක නම් වෙන්න එපා කියලා. ඒ නිසා පුරුදු වෙන්න නේ සමහර තරුණියෝ කියනවා හාමුදුරුවනේ විශ්වවිද්‍යාලවල එහෙම නේ අපි ඉගෙන ගන්න කාලෙත් ඇයි ආවේ නැත්තේ නේ මොකක් හරි පොදු කටයුත්තකට වැඩකට මේ අරයා එන්න එපා කිව්වලු. ඒ මට අදටත් හිතා ගන්න බෑ අපේ තරුණ ප්‍රජාව මේ කැමැත්තයි ආදරයයි වෙන් කරගත්තේ නෑ. ඒ නිසා අපේ අම්මලාට තාත්තලාට මං පොදුවේ යෝජනා කරනවා. ඔය කැමැත්ත කියන එක ටිකක් පැත්තකින් තියලා හොඳට ආදරය කරන්න පුරුදු වෙන්න. කොහොමද ආදරය කරන්නේ? අපි හරි කැමැති කවුරුත් පින්නතුනේ අපිට හොඳක් කියනවට. දැන් මෙහෙම කියනකොට ආදරයක් ගැන කියනකොට අම්මලා තාත්තලා හිතන්න පුළුවන් ඕවා ඉතින් අපිට දැන් ඕක පැත්තකින් තියන්නකෝ එහෙනම්. ගෙදර ජීවත් වෙනකොට මේ වයසක අම්මා තාත්තා ගැන ඔය ඇත්තෝ ගැන කවද්ද දරුවෙක් හොඳක් කිව්වේ? මේක මට හිතා ගන්න බෑ දෙමව්පියන්ගෙන් අහන්නද දරුවන්ගෙන් අහන්නද කියලා. මේක දරුවන්ගෙන් අහන්න. මම මේ අහන්නේ දරුවෝ ඉන්න දෙමව්පියෝ ඉන්න දරුවන්ගෙන්. කවදාවත් අම්මා ගාවට තාත්තා ගාවට ගිහිල්ලා මේවට මේ ජාතියක් ආගමක් නෑ හොඳ මුස්ලිම් වේවා දෙමළ හෝ වේවා බෞද්ධ කතෝලික ඕන එක. අම්මගෙන් තාත්තගෙන් හැදුනේ. කොහෙන්වත් ආවේ නේ. එතකොට ගිහිල්ලා අම්මා ගාවට තාත්තා ගාවට ගිහිල්ලා පුතේ අහන්න මේ අපි වෙනුවෙන් ඔය ජීවිතේ කොච්චර කැපකිරීම් කරලා තියෙනවද? කවදාවත් අම්මව තාත්තව අගය කරලා තියෙනවද? එහෙම කරනවද ගෙවල් වල දරුවෝ? නේ තාත්තනේ වයසට ගියේ තාත්තා ලෙඩ වුණේ තාත්තගේ ඇඟිලි කරු ඈත් වුණේ තාත්තගේ යටිපතුල් ගොරෝසු වුණේ ඔය තත්ත්වයට පත් වුණේ ඔයා අපි හින්දානේ කියලා. ඒ මානසික අල්ලසවත් දීලා තියෙනවද? එතකොට අම්මා ගාවට ගිහිල්ලා අම්මව අගය කරලා තියෙනවද? ඔහොම හදවතට තට්ටුවක් දාලා බලන්න. ජීවිතේ එක පාරක් හරි කියලා තියනවද මම මගේ අම්මට ආදරෙයි කියලා? දරුවෝ කියනවද එහෙම ඇවිල්ලා? අම්මේ මම ඔයාට ආදරෙයි කියලා. තාත්තේ මම ඔයාට ආදරෙයි කියලා. එහෙම අර වැළඳ ගන්නවත් තියනවද මං කියන්නේ? කාගෙන්ද මං මේ අහන්නේ? දෙමව්පියෝ ඉන්න දරුවන්ගෙන් සමහරුන්ට මේවා කෝලම් කියලා හිතෙනවා ඇති. හොඳ කමක් නෑ, මේ කෝලම් කරන්න ඒවා හරි සුන්දරයි. එතකොට තමයි පින්වතුනි මේ ගෙවල් වල මේ ප්‍රශ්න සේරම ඉවරයි හොඳේ. එතකොට තමයි ගෙවල් වල සෙනෙහස කියන එක ඇති වෙන්නේ. එතකොට තමයි ගෙවල් වල අනෙකා තුල විශ්වාසය කියන එක ඇති වෙන්නේ. නිරන්තරයෙන්ම ජීවිතේ පුරුදු වෙන්න. ගාරවෝච නිවාතෝච මහා මංගල සූත්‍ර දේශනාව තුල භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවා අනෙකට ගරු කරන්න අද ඉඳන් පුරුදු වෙන්න. අත්තානං උපමං කତ୍වා අද ඉඳන් පුරුදු වෙන්න. මම නින්දා විඳින්න අකමැති කෙසේද එලෙසම අනෙක අකමැති කියන එක. අපි පුළුවන් නම් ඔය මම දැකලා තියෙනවා ඔයත්තන්ට බැරිද කවුරු හරි හම්බුනහම ඒ මනුස්සයා හිනා වෙන්න කලින් හිනා වෙන්න. ඔය මළ ගෙවල් වල මං දැකලා තියෙනවා. අර එක්කෙනෙක් නෙස්කැෆේ එකක් බිබී ඉන්නවා. ගේට්ටුවෙන් ඇතුළට එනවා තව කවුරු හරි. අර නෙස්කැෆේ එක බිබී හිටපු මනුස්සයා දැක්ක අර කෙනා එනවා. පින්නතුනි දැක්ක ගමන් අහක බලාගත්තා. මේ නාට්‍ය හොඳට බලාගෙන හිටියේ මං. ඔය ඇත්තොත් එහෙම තමයි හොඳේ. ඇයි ඒ අහක බලාගත්තේ? අර මනුස්සයා ඇවිල්ලා කතා කරයි කියලා. දැන් දැක්කේ නෑ වගේ ඉන්නවා. අනේ අර මනුස්සයා ඇවිල්ලා පිටට තට්ටුවක් දැම්මා. හාමුදුරනේ තරහ අවසර සෙකන්ඩ් වෙන්න කැමති නෑ වගේ එකක්. දෙක වෙන්න ඔව් ගෙවල් වල ඒක නෝ එකට එක කියා ගන්න එකත් ඇති වෙන්නේ ඇයි? දෙක වෙන්න කැමති නෑනේ. අර ඒ පිළිගැනීම ඉස්සරළම අනෙකගෙන් මට ඕනේ. තට්ටුව දාපු ගමන් පිටට දැක්කේ නෑ වගේ හා දැන් දාවේ කියලා බොරු. ඔය අපි හරි කැමති කවුරු හරි ඇවිල්ලා අපිට කතා කරනවට. මෙතන කවුරු හරි ඉඳගෙන ඉන්න කෙනෙක් දැන් කොහොමද මම කතා කරලා ඉස්සරහට ගත්තොත් එයාට ඇති වෙන සතුට? අන්න ඕක දෙන්න බලන්න. අද වගේ දවසක අපේ තරුණ තරුණියෝ දුවලා පුතාලා අම්මලා තාත්තලා අධිෂ්ඨාන කරන්න සේවකයා කම්කරුවා වැඩ කරන කෙනා බිරිඳ ස්වාමියා දරුවා ඕන කෙනෙක් වේවා අපිට පුළුවන් අනෙකට හොඳ ගෞරවයක් දෙන්න. අපිට පුළුවන් අනෙකට හොඳ පිළිගැනීමක් දෙන්න. මරා ගන්නවනේ ඔය තරුණ තරුණියෝ ගුඩ් මෝර්නිං කියන්න පරක්කු වුණොත් එහෙම. මට එහෙම හොඳ බොහෝ කට්ටිය කියලා තියෙනවා අහන්නකොට හැමදාම අපි ඉතින් මේවට ඇහුම්කන් දෙන්න එපැයි නේ ඒවා විකාර කියලා අතාරින්න බෑනේ. තරුණ දරුවෝ බොහෝ දෙනෙක් කියනවා දැන් හරි වෙනස්ලු. ඇයි කියලා අහනකොට වෙනදා මං කියන්නම් මේක. මේ අපේ දුවලා පුතාලා ගොඩක් ඉන්න හින්දා ගුඩ් මෝර්නිං කිව්වේ එයාලු දැන් කියන්නේ නෑලු මං කියන්න ඕනලු. ඔන්න වෙනස. අර පේනවනේ අර හරි කැමැති අනෙකා කියනවනම් දැන් මෙතන ඉන්නවනේ ආයතනවල වැඩ කරන අම්මලා තාත්තලා දුවලා පුතාලා ඉස්කෝලවල පන්ති යන කට්ටිය ගෙවල් වල ඉන්න කට්ටිය ඔය ඇත්තෝ කැමති නැද්ද යනකොටම ඉස්සරළම ඔය ඇත්තන්ට ගුඩ් මෝර්නිං කියනකොටද සැටිස් නැත්තම් අපි කියනකන් හිටියොද? අර යන ගමන්ම අපිට කියනකොට අර පොඩි අර සෙලිබ්‍රිටි ගතියක් එනව නේද? දැන් පොලිසිය එහෙමනම් හාමුදුරනේ ලියන්න කලින් ගුඩ් මෝර්නිං කියලා හරි ලියනවා. ඒකවත් ඇති අපට. පොලිසියෙන් කතා කරනවා. එහෙමයි. ඔය අර පොඩ්ඩක් ඒකට මොකද්ද ඒ රෙස්පෙක්ට් කරන්න පුරුදු වෙන්න. එතකොට මේ මනුස්සයා තුල තියෙන අර භාග්‍යවතුන් වහන්සේ දේශනා කරපු අර මෛත්‍රිය ඇතුළත් වෙනවා. උන්වහන්සේ දේශනා කරපු කරුණාවන්ත භාවය ඇතුළත් වෙනවා. බුදුහාමුදුරුවෝ හැම වෙලේම නේ සම්මෝදනීයං කතං සාරාණීයං වීතිසාරෙත්වා. එහෙමයි උන්වහන්සේ. උන්වහන්සේ හරියට අගය කරා පින්නතුනේ සතුටු සාමීචිය කියන එක. සතුටු සාමීචිය යෙදෙනවද ගෙවල් වල? ඔය සතුටු සාමීචිය යෙදෙන්න පෙම්වතා පෙම්වතිය බිරිඳ ස්වාමියා දූ දරුවෝ අම්මා තාත්තා එක්ක සේවකයා වැඩ කරන කෙනා එක්ක සතුටු සාමීචිය යෙදෙන්න. ඔය අර කණ්ඩ පයින් එපා. එහෙම ඔය කියනව නේද? ඔය සමහර දරුවෝ කියනවා හාමුදුරුවනේ ගිහින් බෑග් එක ගලවන්න කලින් පටන් ගන්නවලු. අපි හිතමුකෝ එක ගෑනු ළමයෙක් මට අයියා අර ෆොටෝ වගයක් එවනවා. ඒ කෙල්ලට තාත්තා හොඳටම ගහලා මේ එහෙම කරන්න හොඳ නෑ කවදාවත්. ඇයි කියලා අහන්නකොට කවුරු හරි තරුණයෙක් එක්ක ප්‍රේම සම්බන්ධතාවයක් නඩත්තු කරනවා. ගොඩ නගාගෙන. එතකොට දෙමව්පියෝ හැසිරෙන විදිය දරුවෙක්ගේ මොකක් හරි දැක්ක ගමන් මොනවාද කියන්නේ? ඒ දරුවට මුළු ආත්මෙම එපා කරවන්න එපා. නෑ කියන මං ඒ කියන විදිහටම කියන්නම්. ඔය කියනවනේ තොපිට ඉගැන්නුවට වැඩක් නෑ මෙව්වා තමයි කරන්නේ. ඔය අපරාධ සල්ලි කිය කියා එහෙම කවදාවත් තමන්ගේ දරුවෝ අවතක්සේරු කරන්න එපා. පුරුදු වෙන්න. කිසි කෙනෙක් ඔය කණ්ඩ පනින්න එපා පින්නතුනේ. කණ්ඩ පනින්න ආත්ම ඕන තරම් තියෙනවා. බල්ලෙක් තව බල්ලෙක් දැක්කහම මොකද කරන්නේ? කතා බහ කරනවද කණ්ඩ පනිනවා? ඒවට කලබල වෙන්න එපා. එනිසා පින්නතුනේ මේ දැක්කහම අර දැක්කහම හිතට එන සිතුවිල්ල පාලනය කරන්න පුළුවන් ආත්මයක් ලැබිලා තියෙන්නේ. ඒ ආත්මය තුළ දැක්කහම පුරුදු වෙන්න අනෙකට හොඳ පිළිගැනීමක් දෙන්න වෛරක්කාරයෝ නැති වෙනවා. දැක්කද අර ඊයේත් අර ජෝඩුවකට වෙඩි තියලා මරලා දාලා තිබ්බනේ. පින්නතුනේ මොකක්ද මේ ඇති වෙන්නේ? අනෙකට පිළිගැනීමක් නෑ, අනෙකට ගරු කිරීමක් නෑ. මේ මෙහෙම නැති වුණාම වෛරය කියන එක දලු දානවා. මෙහෙම නැති වුණාම පලිගන්න එක දලු දානවා. සැනසීමක් ඇත්තෙම නෑ. සහෝදරයෝ සහෝදරියන් අතර එහෙම එක පවුලේ කට්ටිය අතර ඇති වෙන්නේ මොකක්ද? අර දෙක වෙන්න කැමති නැති එක. එනිසා හැම අවස්ථාවෙම අධිෂ්ඨාන කරන්න ඇති වෙන සිතුවිල්ල දැකලා හෝ ඇහිලා ඒක පාලනය කරන්න පුරුදු වෙන්න. හිතිච්ච ගමන් ඇහිච්ච ගමන් කියන්න කතා කරන්න යන්න එපා. අර හිතිච්ච දේම කරන්න සූදානම් වෙන්නත් එපා. මොකද හිතිච්ච දේ හොඳයිද නරකයිද කියලා බලන්න ඕනේ. හිතිච්ච දේ හරිද වැරදිද කියන එක බලන්න ඕනේ. අපි මේ කවුරුවත් නෑ පින්නතුනේ මෙතන. අවුරුදු නේ අවුරුදු 700-800ක් ඉන්න කිසි කෙනෙක් නෑනේ. මං මේ බණ කියනකොට මැරෙන්න පුළුවන්. ඔය ඇත්තෝ බණ අහනකොට මැරෙන්න පුළුවන්. මේ ඇට මිදුළු ලේ මස් නහර වලින් හැදිච්ච සැදුම්ලත් මේ ශරීරයක් හමෙන් වහගෙන නඩත්තු කරන අපි පින්නතුනි මේ ඇඟ තුල 90ක් රෝග තියෙනවා. මේ ඇඟ තුල 90ක් ව්‍යාධි තියෙනවා. මේ ඇඟ පණුකුල 80කට ගුහාවක් ශරීරයක් වෙලා තියෙනවා. මේක හරි අස්ථීර දෙයක් අපි නඩත්තු කරන්නේ. කොයි වෙලේ මොකක් මොන විදිහට වෙයිද කියලා හිතාගන්න බැරි කරජකයක් මාංශකයක් නඩත්තු කරන්න. ඒ නිසා එක වචනයකින්වත් පින්නතුනි සංසාරේ නම් දිග්ගස්ස ගන්න එපා. එක වචනයකින්වත් අකුසලයක් සිද්ධ කරගන්න එපා. මොකද අපි නොදැනුවත්ව හෝ දැනුවත්ව කියන කරන බොහෝ දේවල් මේ මුළු සංසාරෙම අපේ පිටිපස්සේ එන්න පුළුවන්.. අවශ්‍ය විදිහට දුක් දෙන්නත් පුළුවන්. අවශ්‍ය විදිහට සැප දෙන්නත් පුළුවන්. මොනවාද ඒ සංසාරේ කරපු කුසල් අකුසල්? ඔය ගම් ගෙවල් වල ඉන්නව නේද? ඔය උදේ ඉඳන් බොන මාමලා තාත්තලා ඉන්නවනේ නේ. ඒ කියන්නේ ඔය සමහරුන්ට වැඩට එක්කන් අර වැඩ කරන්න කලින් බොන්න ඕනේ. දවසම බත් කන්නේත් නෑ. ඔය පාන් කෑල්ලක් මොනා හරි එහෙම මං දැකලා තියෙනවා අපේ සමහර ඔය පොල් කඩන මාමලා එහෙම. ඒ බීලා තමයි නගින්නේ. අපේ හාමුදුරුවනේ තරහ අවසර ඉස්සර දන්කොටුව කිව්වහමම ප්‍රසිද්ධයි. අරක්කුනේ. ඉස්සර. දැන් නෑ. නෑ නෑ. ඔය මං කියන්නේ අර උදේ ඉඳන් හවස් වෙනකන් කිසි වැඩක් කරා හෝ නොකරා හෝ බොනවා. හැබැයි හොඳට වැඩ කරනවා. කන්නේ නෑ. බඩගින්න වැඩි වුණාම ඔය කියනවා ඒ ගෙදර වැඩ කරන කෙනාට කියලා කහට වීදුරුවක් ඉල්ල ගන්නවලු. තේ එකක් තමයි බොන්නේ. අපි එහෙම වේලක් නොකා හිටියොත් මොකක් වෙනවද? මැරෙනවනේ. කහට බොන්න බෑ. ඒ වුණාට ඒ උදවියට කැස්සක්වත් තියනවද? එහෙම නයි පොළොංගු ගැහුවත් විසක් නගින්නේ නෑනේ. නෑ වෙන්නේ නෙමෙයි. වැරදියට ගනි. නෑ නෑ එහෙම නෙමෙයි. ඔය අර අපි මං දැකලා තියෙනවා ගම් වල එහෙම ඔය ඇත්තන්ට මතක් වෙන්නේ නැති අපේ ගමේ අහවල් ආවායි කියලා. ඔරොත්තු දෙනවා. එහෙම් බහින රෝගයක්. එහෙම් බහින රෝගයක් නෑ. අවුව වැස්ස දූවිල්ල පින්න කියන එකක්වත් නෑ. දැන් ඇයි ඒ කට්ටියට එහෙම වෙන්නේ? සංසාරේ කරපු මොකක් හරි අකුසලයකට කුසල් සිත් පහළ වෙන්නේ නෑ, පිළිවෙලකට ඉන්න සිත් පහළ වෙන්නේ නෑ. ඒ ඇත්තෝ ගාව කවදාවත් ඔය බොරුව කියන එකත් නෑ. ආටෝප සාටෝප කියන එකත් නෑ. නමුත් ඒ ජීවිතේ නාස්ති කරගන්නවා. ඇයි පින්වතුනේ අර මොකක් හරි සසර කරපු කුසලකින් රකින්නවා කියලා දැනෙන්නේ නැද්ද? අර අපේ පන්සලට ආවා මේ පැති වල එනවත් දන්නේ නෑ පින්වතුනේ සාස්තර කියන්නේ නේ. අර සාරි එක වගේ එක්ක නේ පොඩි එකෙක් එල්ලගෙන ආවා. මම ඇහුවා මොකද්ද ඔය තියෙන්නේ කියලා. මේ දිග ඇරලා පෙන්නුවා මේ මගේ අල්ලෙන් 4ක් විතර ඇති. පොඩි එකෙක්. මාසයක් නම් නෑ පින්නතුනේ. මං ඇහුවා දැන් ඔය එල්ලගෙන යන දාඩියේ බිබිලි දිලිසෙනවා පොඩි එකා. දුකේ බෑ. මං ඇහුවා කවුද අම්මා කියලා. ඇයි ඉතින් අපේ අම්මලාට දරුවෙක් හම්බුනොත් එහෙම ඒක අම්මා කියන්නේ හරි අපහසුයිනේ. මේ මගේ ළමයා කිව්වා. මං ඇහුවා කොහෙන්ද හම්බුනේ? වාඩියෙන්ලු. එයාලගේ අර වාඩි ගහගෙන ඉන්නේ කොහේ හරි එක්කහුව වෙලා කට්ටියකට. මං ඇහුවා කවුද දැන් ඕක? නේ ඒ වියෝජිලා කියන්නේ කන එකක්ද බොන එකක්ද කියලාවත් දන්නේ නෑ. අය ක්ලිනික් නෑ. ඒ වප්පියෙන් හරි කමක් නෑ ඒ මොකකින් හරි පෙකණි වැල කැපුවා. ළමයා ගත්ත දවස් 3-4කට පස්සේ සේරම කරලා තැඹුන් හොද්දක් බිව්වලු. පැහැදිලිද? අය වීදුරු පෙට්ටි විස බීජ යන ඒවා, ඒ මිඩ්වයිෆ් ඔය ත්‍රිපෝෂ සම්පෝෂ දෙන ඒවා, බර කිරන ඒවා මොකවත් නෑ. ඇයි ඉතින් එහෙම එයාලා ස්ථිරම තැනක් නෑනේ. මම කල්පනා කරපු දෙයක් තමයි මොන මට්ටමෙන් කොතන ඉපදුනත් සංසාරේ කුසලය කියන එක තියෙනවා නම් සංසාරේ කරපු පේනවද පින් විසින් රකින්න විදිහ? පේනවද පින්වතුනි සංසාරේ කරපු කුසල් වලින් රකින්න විදිහ? කැස්සක් හෙම්බිරිස්සාවක්වත් එන්න දෙන්නේ නෑනේ ඡායාවානපායිනි. බුදුවරු දේශනා කරේ සංසාරේ කරපුවා කියපුවා හෙවණැල්ල වගේ පිටිපස්සෙන් එනවලු. නිකන් නෙමෙයි, අවශ්‍ය සැප විපාක ළඟා කර දෙමින්. මතක තියාගන්න, සංසාරේ කරපුවා කියපුවා හෙවණැල්ල වගේ අපේ පිටිපස්සෙන් එනවා අපිව රකින්න. අපේ පොඩි එකෙක් උදේ 5ට විතර එළියට දැම්මොත් කිඹුහුන් ගිහිල්ලා මැරෙන්නේ නැද්ද? නේ අර ඔය කෑම හදා හදා දෙන ඒවා පිටි ඒවා මොකවත් නෑනේ.. ඔය අඹරනවා බ්ලෙන්ඩර් කරනවා නේ, ඒවා කිසි දෙයක් නෑ. මං මේ මගේ දෑහැට දැකපු එක කියන්නේ. ඒ දරුවන්ට අර වෙන කිසිම දෙයක් නෙමෙයි, සංසාරේ කරපු කුසල් අකුසල් විපාක දෙන විදිය. ඒ නිසා අපිව රකින්නේ, අපිව දරාගෙන ඉන්නේ, තාම ඇවිදින්න පුළුවන් ඇයි? පුදුම විදිහට පින් කරලා ඇති. තාම කන් දෙක ඇහෙනවා, ඇස් දෙක පේනවා. මේ පුදුම විදිහට පින් දහම් කරන්න පුළුවන්. ඒකයි මම යෝජනා කරන්නේ. ජීවිතේ පොඩි හරි අවස්ථාවක් එයි අපේ පින්වතුන්ට අර මොකද්ද පොඩිම දෙයක් ඔය ඇත්තන්ට කියන්න. ගෙදර බල්ලට වතුර දෙන්නේ මොකේද? ඔය කිරි හට්ටි එක හරි තැලිච්ච නෑ බිලි එක පල් එක හරිනේ, ඔය ඇලුමිනියම් මොක්ක හරිනේ දෙන්නේ. මං කියන්නේ ඕකට වතුර ටිකක් දාන එක. පින්වතුනි ඕකත් හරි දුර්ලභ වැඩක්. ඕකත් හරි, ඕක හැමදාම හම්බෙන්නේ නෑ. බත් ටික කන්ඩ කලින් ඔය ගෙවල් වල කුරුළු ලෑලි තියෙනව නේද? කුරුල්ලෙකුට හරි බත්තට 25ක් 30ක් දාන එක. ඒවා හරි දුර්ලභ දේවල් පින්වතුනි. ඇයි දුර්ලභයි කියලා කියන්නේ? ඔවා කරන්න හිතුණාද හැමදාම? එහෙම හිතෙන්නේ නෑ. මිනිසත් භවයක් ලැබපු වෙලාවක විතරයි ඕක කරගන්න පුළුවන්. සතෙකුට බොණ්ඩ ටැප් එකක් හරි අරින්න පුළුවන්ද බල්ලෙක් වෙලා ඉපදුනොත්? කුරුල්ලෙකුට කණ්ඩ බත් අට ටිකක් හරි දාන්න පුළුවන්ද නයෙක් පොළඟෙක් වෙලා ඉපදුනොත්? මේ හැම එකක්ම කරගන්න පුළුවන් මනුෂ්‍යාත්ම භාවයක් ලැබපුවාම විතරයි. ඉල්ලගන්න මනුස්සයෙකුට කෑම ටිකක් දෙන්න. මේක කරන්න පුළුවන් වෙන්නේ කවුරු වෙලා ඉපදුනොත්. ඒ නිසා අපේ අම්මලා තාත්තලා පුදුම විදිහට ගෙවල් වල පින් දහම් කරනෝ. අපේ අම්මලා තාත්තලා පුදුම විදිහට දැන් ඔය ඇත්තන්ට අමුතුවෙන් පින් දහම් කරන්න වෙලාවක් නැත්තම් මම මේ ගෙදර කරන ටිකම මේක නේ ඔය ඇත්තන්ට ඉතින් මේ මේ මහ ලොකු දේවල් නෙමෙයි, මේ මහ ලොකු දේවල් නෙමෙයි ටික අද ඉඳන් කරන්න පටන් ගන්න. අපේ අම්මලා උයනවනේ ගෙවල් වල. මෙතන උයන්නේ නැති අම්මලා නෑනේ. පින් සිද්ධ වෙන්නේ නැද්ද? පින් සිද්ධ වෙනවා. දරුවෝ කන්නේ මොනාද? අම්මලා උයන එක. කන බත් කටක් ගානේ කාටද පින් සිද්ධ වෙන්නේ? අම්මලාට. හැබැයි අර උයන්න එහෙම නෑ නේ, අර කියනවනේ තොපිට තම්බනවා ඉවරයක් නෑ මේක කියලා. එහෙම මේ ද්වේෂ සහගතව කරන්න එපා. හාල් ටික ගරන්න නෑබිලියට දාලා කොරහට ගත්ත වෙලේ ඉඳන් ඕක හරි දුර්ලභ අවස්ථාවක් අපිට ලැබිලා තියෙන. ඔය දරුවෝ ලොකු මහත් වෙලා ඉන්නේ කවුරු හින්දාද? අම්මලා තාත්තලා හින්දා නෙමෙයිද? කෛරාත්තේ තම් පුනප්පුනං නැවත නැවත සිහිපත් කරන්න. මොකක්ද? ඔය කරපු පින්කම. සුඛෝ පුඤ්ඤස්ස උච්චයෝ. එතකොට තමයි මේ පින්කමේ ආනිසංස වැඩි දියුණු වෙන්නේ. ස්වාමියා ඔට්ටු තට්ටු වෙන්නේ දහඩිය මුගුරු වගුරන්නේ කවුරු උයලද? අර අපේ අම්මලා උයන කෑම ටික. තාත්තලාටත් ඒ හා සමානව සතුටු වෙන්න පුළුවන් පින්කම් කරනවා. ඔය මොකෝ ඉතින් අරකට ගරන්න හාල් වෙන කොහෙන්වත් වෙන්නේ නෑනේ. මේ දරුවා හැදෙන්නේ ඒ තාත්තලාගේ දහඩිය කඳුළු. දරුවෝ අඳින්නේ පළඳින්නේ, දරුවෝ ඉගෙන ගන්න, දරුවෝ ලොකු මහත් වෙන්නේ. කාවද පෝෂණය කරන්නේ? ඒ නිසා පුත්තා වත්ථු මනුස්සානං, බුදුවරු උගන්වන්නේ දරුවෝ කියලා කියන්නේ සම්පතක්. ඒ සම්පත පෝෂණය කරන එක කවුද දන්නේ? අපේ දරුවා කවදා හරි මහණ වෙලා ලෝකෙටම බණ කියයි කියලා. දැන් මං මේ කියන බණ පදයක් ගානේ කාටද පින් සිද්ධ වෙන්නේ? මගේ අම්මටයි තාත්තටයි. ඒ කරපු ආයෝජනයේ ප්‍රතිඵල. නේ හොඳට කණ්ඩ බොණ්ඩ දුන්නා, ඉගැන්නුවා, අඳින්න පළඳින්න දුන්නා. ඒ නිසා තාත්තලාට සතුටු වෙන්න පුළුවන්. ඔක ලොකු පින්කමක්. වැඩේ කියන්නේ විභාගේ පේල් වෙච්ච ගමන් කියන අපරාධ තොට වියදම් කරපු සල්ලි කියලා. කියන්නේ නැද්ද? එහෙම කියන්න එපා. ඔය සමහර දෙමව්පියෝ කියලා තියෙනවා. මං ඒ කියන විදිහටම කියන්න. හාමුදුරුවනේ විෂයන් 7කට විතර යව්වලු. ඉතින් මේ තේරුමක් නෑලු, ලකුණු අඩුයිලු. අර කරපු පින්කම වැඩක් නෑනේ. ඒ උගන්නන එක පෝෂණය බුදුවරුත් දේශනා කරන්නේ මංගල කරුණු වලනේ. පුත්ත දාරස්ස සංගහෝ, අඹු දරුවෝ මැනවින් පෝෂණය කරන එක හරි පින්කමක් පින්වතුනේ. ඔය පින්කම කරනවනේ දැන් ගෙවල් වල. හැබැයි අපි දන්නේ නෑ සමහර විට අපි කරන්නේ පින්කමක් කියලා. අපි දන්නේ නෑ සමහර විට අපි කරන්නේ මේ සංසාරේ ලස්සනට තියාගන්න පුළුවන් පින්කමක්. ඇයි දන්නේ නැත්තේ? අර සිතුවිලි පහළ වෙන්න ඕනේ. දරුවට අඳින්න පළඳින්න ගේන මේ කඩේට ගිහිල්ලා බඩු ටික ගන්නෙ කවුරු වෙනුවෙන්ද? දරුවා වෙනුවෙන්. දැන් ඔය නේ, දැන් අයියා ඔය හැමදාමනේ උගුර කඩාගෙන නේ කටයුතු කරන්න ඔයාටම කණ්ඩ නෙමෙයිනේ, කාටද? මේ දරුවට, බිරිඳට නේ පවුලේ ඒ කටයුතු යුතුකම් ටික ඔය ඇත්තෝ හැමදාම අර හිතේ තියෙන්නෙම අපිට කණ්ඩ කියන එක නෙමෙයි. මෙතන එක අම්මා කෙනෙක් තාත්තා කෙනෙක්වත් ඉන්නවද මට කණ්ඩ හම්බ කරන්න ඕන කියලා? නෑ. ඔය ඇත්තොන්ගේ හිත්වල තියෙන්නෙම යුතුකම් කරන්න. බුදුහාර උගන්වනවා ඥාති බලි, අත්ති බලි, ප්‍රේත බලි. මේ පංච බලිවල උගන්වන්නේ මොකක්ද? අපි හම්බ කරන ඒවා වියදම් කරන විදිය. ඒ නිසා අපට දැන් තියෙන්නේ අර අපි කටයුතු කරනවා. හැබැයි අපි සතුටු වෙන්නේ නෑ. ඒ නිසා අද ඉඳන් ඔය කරන හැම එකක් දිහාම බලලා සතුටු වෙන්න. නේ මල ගෙදරකට යන එක, මගුල් ගෙදරකට යන එක, ඒ අනුග්‍රාහකත්වය දක්වන එක, සත්කාරය දක්වන එක. නෑ සමහර මම දැකලා තියෙනවනේ. ඔය මගුල් ගෙයක් එහෙම කියපුවාම නිකන් ඒක අර ඒක ටිකක් තදටම දැනෙනවනේ නේ. අර නොයා ඉන්න බැරිකමට පින්නතුනේ දෙන්න පුළුවන් ජීවිතේ මනුස්සයෙකුට මං කියන්නේ තියෙන සේ සතම දීලා දාන්න කියලා. ඇල් වතුර වීදුරුවක් හරි දෙන්න පුළුවන් වෙලාවට දෙන්න. සියල්ල අතාරින්න පුරුදු වෙන්න. අර ගතින් නෙමෙයි, සියල්ල මනසින් අතාරින්න පුරුදු වෙන්න. සියල්ලගෙම වෙනස් වීම, සියල්ලගෙම නැතිවීම කියන එක දැනගෙන ඉන්න. යුතුකම් ටික කරන්න. හැබැයි මේ සියල්ල නැති වෙනවා වෙනස් වෙනවා කියන එක විතරක් ඔළුවේ තියාගෙන ඉන්න. සියල්ල අතාරින්න මනසින්. එතකොට පුළුවන් නැති වුණාම දුකක් නැති විදියට ජීවත් වෙන්න. අවශ්‍යතාවයන් ටික සම්පූර්ණ කරගන්න. සල්ලි ටික හොඳට හම්බ කරන්න. එතකොට නේ දෙන්න පුළුවන්. එතකොට නේ පින්කම් ටික කරන්න පුළුවන්. මහා ප්‍රඥාවන්ත භික්ෂුන් වහන්සේලා අතර අග්‍රස්ථායක සැරියුත් මහරහතන් වහන්සේ. පින්නතුනේ සංසාරේ එක තල්පතයි එක පන්හිඳයි දන් දුන්නේ. ජීවිතේ අවස්ථා ඕන තරම් තියෙනවා. ඔය දරුවෙකුට පොතක් පෑනක් අරගෙන දෙන්න, මකන කෑල්ලක් අරගෙන දෙන්න. වයසක අම්මා කෙනෙකුට තාත්තා කෙනෙකුට ඔය පෙනඩෝල් කාඩ් එකක් සිද්ධාලේප කුප්පියක් අරගෙන දෙන්න.. ඒ තමන්ගේ නම්බුකාරකමත් රැකගන්න ඕන නම් ඒවට ඒ ගැලපෙන විදිහට කරන්න. කවදාවත් අර කපිල මාළුවා වගේ වෙන්න යන්න එපා. කපිල සිටුවරයා දුන්නට වඩා කියෙව්වා. කපිල සිටුවරයා අර කෙරුවට වඩා පූජා නම් දෙඩෙව්වා. ඒ නිසා අර තමන් ඉස්සෙන්න එපා. ඒ අර මොකක්ද ඒකට බජාර් භාෂාවෙන් කියන්නේ? ඔය පොරක්. පොරක් වෙනවා. එහෙම ලොකුවට ඔළුවේ අපි දන්නවා දැන් මේ බණ පින්කම් එහෙම කරනකොට එහෙම මේ මට සල්ලි දෙන්න හදනවනේ. මං මේක කියනවා හොඳේ. මේ අහවල් දිහාට එනවලු ඊට කලින් බැරිද මේ මෙහෙ එන්න? මං කිව්වා එදාටම එක්කව වෙන්නකෝ. නෑ එතකොට ඒක මට හරි නෑලු. අර කවුරු හරි මාව ගෙන්නන්න කලින් ඒ පැත්තේ දන්කොට එහෙම උනේ නෑ. ඕනේ අර මම ගෙන්නුවා කියන්න. මමයි කරේ. මමයි කරේ එහෙම නෙමෙයි. කරපු දේ දිහා බලලා සතුටු වෙන්න. චිත්තං පුනාතීති පුඤ්ඤං නේ, හදයං පුනාතීති පුඤ්ඤං. මිනිස්සුන්ට පුළුවන් වෙන්න ඕන අපි කරපුවා දිහා බලලා අතෑරලා සතුටු වෙන්න පුළුවන් වෙන්න ඕන. එතකොට තමයි මේ සංසාරේ අපි කරපුවා කියපුවා යහපත් විදිහට අපේ පිටිපස්සෙන් එන්නේ. මම ආශිර්වාද කරනවා, මම ප්‍රාර්ථනා කරනවා මේ සියලු දෙනාටම සත්පුරුෂයෝ විදිහට ජීවත් වෙන්න, ගෙවල් දොරවල් වල ජීවත් වෙන තැන ඉඳන් සමාජයේ ජීවත් වෙන සෑම තැනෙම මං කියන්නේ මේ කියපු එක බණක්වත් එක වචනයක්වත් තේරුනේ නැත්තම් නැතුවට කමක් නෑ, නැතුවට කිසිම ගැටලුවක් නෑ. එක දෙයක් විතරක් මතක තියාගන්න, අර අපිට වෙනවට අකමැති දේවල් අනුන්ට නොකර ඉන්න. පැහැදිලිද මේ අම්මලාට තාත්තලාට අපේ තරුණ දුවලාට පුතාලාට කියන එක? මට වෙනවට අකමැති දේවල් මං මේක මෙහෙම කියනවා. මේ ඔය මං ඉතින් හැමදාම කියන මත්ද්‍රව්‍ය කේස් තියෙනවද නෑනේ? ටික ටික. ඔව්. ඒ කියන්නේ දන් කොටුවේ බඩු තියෙනවා. ඔය අම්මලාගෙන් තමයි අපේ හැමදෙරට හොයාගන්න පුළුවන්. ඒ ඉරියව්වෙන්. ඔව්. ඔය ඉරියව් බලපුවාම නම් හිතෙන්නේ කොහෙවත් නැතිවට වඩා දන් කොටුවේ තියෙනවා කියලා. ඔය කොහොමත් ඔය විකුණන කට්ටියත් ඇතිනේ මෙතනනේ. මං කියන්නේ කුඩු අයිස් පෙති. ඔය විෂ මත්ද්‍රව්‍ය තියෙන. ඒවා හරි පිළිකාවක්. මොනවාද අපිට වෙනවට අකමැති දේවල්? ඔය ඇත්තෝ කැමතිද මගේ දරුවෙක් කුඩු ගහලා නහිනවට? එක අම්මා කෙනෙක්වත් තාත්තා කෙනෙක්වත් කැමතිද? එහෙනම් ඒක නොකර ඉන්න ඕන නේ. ඔය ඇත්තෝ කැමතිද අපේ දරුවෙක්? ඇයි මේවා මං දැක්කා අර CCTV එකක් ලයිට් කණුව ගාව දාලා යන්නේ අපේ අම්මලාත් දන්නේ නෑ කාන්තාවෝ. අර එහෙමනේ බිස්නස් එක කරන ලයිට් කණු ගාව විසික් කරලා යනවා. මේක කරන්නේ මේ කාන්තාව බහුතරයක් කරන්නේ. කැමතිද මගේ දරුවෙක් පෙති බීලා නහිනවට? කැමතිද මගේ සහෝදරයා අයිස් ගහලා නැති වෙනවට? අර අපි අකමැති යම් සේද පුරුදු වෙන්න අනුනුත් අකමැති කියලා. මගේ අම්මා තාත්තා කැමතිද මම නැති වෙනවට? නෑ. එතකොට හැම වෙලේම හදවතට තට්ටුවක් දදා බලන්න ඕන. මං නම් කියන්නේ මේ පොඩි උන්ට දුම්කළ පළුවක්වත් විකුණන්න දෙන්න එපා කියලා. ඇයි? මේ පුංචි දරුවෝ මේක හරි පිළිකාවක් වෙලා තියෙන්නේ. ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. මේ පන්ති එන කොල්ලට පෙති කාඩ් විකුණන්න ඕන තරම් බලාගෙන ඉන්නවා. මං අපේ සත්පුරුෂ මහත්තුරුන්ට කියන්නේ දන්කොටුවේ තරුණයෝ එක්ක අහුවෙන්න. අපේ ත්‍රිරෝද රථ සංඝම් වල මහත්තුරු එක්ක අහුවෙන්න. වෙළඳ සංඝම් ව්‍යාපාරිකයෝ එක්ක අහුවෙන්න. පින් සිද්ධ වෙයි. මේ අපේ කුඩු ගහන්න පටන් ගත්තොත් නැති වුණොත් එහෙම කතෝලිකද මුස්ලිම්ද බෞද්ධද කියලා එකක් තියෙනවද? කවුරු හරි අම්මා කෙනෙක්ගේ තාත්තා කෙනෙක්ගේ දරුවෙක් නැති වෙන්නේ නාස්ති වෙන්නේ කවුද? ඒ හින්දා අපේ තරුණ දුවලට පුතාලට මහත්තුරුන්ට. වගකීමක් තියෙනවා. දන්කොටුවේ මත්ද්‍රව්‍ය වලට හිස ඔසවන්න දෙන්න එපා. නේ අරක්කු බෝතලයක් බොයි දෙකක් බොයි පහුවදාට නැගිටින්නවත් බෑනේ. මං මේ බොණ්ඩ කියනව නෙමෙයි. නමුත් අර විෂ මත්ද්‍රව්‍ය හරි භයානකයි. අම්මා තාත්තා හරි දුකෙන් වේදනාවෙන් ඉන්නේ. සල්ලි තියෙනවා. ඉස්ම යන්න සල්ලි තියෙනවා. හැබැයි හරි කනගාටුවෙන් හාමුදුරුවනේ ඇවිල්ලා කියනවා දරුවනේ කෝස් එකකට දාලා තිබ්බේ ඒකෙනුත් අරගෙන ආවා. දැන් බේර ගන්න බෑ. දැන් කර කියා ගන්න දෙයක් නෑ. විවිධ මත්ද්‍රව්‍ය වලට හුරු වෙලා ඇබ්බැහි වෙලා. ඒ නිසා අපි අකමැති යම්සේද මගේ දුව පුතා මගේ අම්මා තාත්තා මගේ දරුවා මේවට එක්ක අහු වෙනවට එලෙසම අනුන් දිහා බලන්න පුරුදු වෙන්න. අපි අකමැති යම්සේද අනෙකා ලේබල් කරනවට අපි කැමති නෑ, කවුරුත් මට චෝදනා කරනවට මම කැමති නෑ, මං ගැන දොස් කියනවට මම කැමති නෑ, මට මඩ ගහනවට මම කැමති නෑ, මට ඊර්ෂ්‍යා කරනවට එලෙසම පුරුදු වෙන්න අනෙකට ඊර්ෂ්‍යා නොකර ඉන්න. එලෙසම දැන් පැයක් ඉවරයි, මං පොඩි වෙලාවක් තව ගන්නවා හොඳේ. එලෙසම පුරුදු වෙන්න. අර මේක අනෙකටත් වුණොත් ඒ වේදනාව ඒ විදිහටම මට ඇති වෙයි කියලා. අර නේ ඔය වලිපලි එහෙම යනවද මේ නෑනේ. ගහ මරා ගන්න ඒවා. සමහර දවස් තියෙනවා අපේ හාමුදුරනේ. විශේෂ දවස්. ඔව්. ඒ කියන්නේ ඔයාලා මියුසිකල් ෂෝ එහෙම යනකොට නෑ මෙහෙමයි. මෙහෙ දන්කොටුවේ යම් සීමා ටිකකුත් තියෙනවා අපේ හාමුදුරනේ. ඔව්. එහෙම වැදගත් විධිමත් මිනිස්සු ටිකක් හැදිලා ඉන්නවා. ජනප්‍රියයත් මේ කිට්ටුව හින්දා මේ පැත්ත උස්සනවත් දන්නේ නෑ. මේ දන්කොටුව වැදගත්ලු. ඒ දන්කොටුවේ වැදගත්කම පරිස්සම් කරගන්න. ඒ තියෙන්න ඕනනේ. අර මේ පොඩි ළමයාගේ ඉඳන් ඒ වැදගත්කම තියෙන්න ඕනේ. ඔය මං දැකලා තියෙන සමහර පැටව් රංචු රංචු පිටින් එක්ක අහුවෙලා හෙල්මට් පාරවල් අතාරිනවා. මේ දවස්වල වැඩියෙන්ම යනවා. හැම තැනම පේන්න තියෙන්නේ. එතකොට මේ ළමයි අර වියරු මේ ළමයිට දැනෙන්න ඕනේ. නේ මම බොහෝ පිරිසක් ඉස්සරහ මං ලැජ්ජාවට පත් වෙනවා. මම කැමති නෑ කාගෙන්වත් ගුටි කනවට. පුතේ හිතන්න මම අකමැති යම්සේද එලෙසටම අනෙකත් අකමැති. මම බය යම්සේද අනෙකත් බයයි. බුදුහාමුදුරුවෝ අහනවා තමන් උපමා කරගෙන ජීවත් වෙන්න. අපේ තරුණ මහත්තුරු ආවේගශීලී වෙන්න එපා. තරුණයන්ට ඔය ජවයට, ඔය පෞරුෂයට, ඔය තරුණේ අභිමානයට තියෙන්න ඕන හොඳ සීල සම්පන්න භාවයක්. ඒ සීල සම්පන්න භාවය ඇතුලේ තියෙන්න ඕන මං නම් කියන්නේ කුණුහරුපයක්වත් කියන්න එපා කියලා. ඔය මම මේ අපේ තරුණ දුවලාට පුතාලාට කියන්නේ අම්මලාට තාත්තලාට ඉතින් හැදෙන්න කාලයක් නැත්තම් මේ තරුණයන්ට පුළුවන්. කොල්ලෙක් වුණාම හොඳ කොලිටි එකක්. කොල්ලෙක් වුණාම හොඳ පෞරුෂයක්. අර හොඳට ආදරය කරන්න පුළුවන් තරුණයෙක් වෙන්න. මොකද ඒ ආදරය කරන්න පුළුවන් තරුණයෙක් ඇතුලේ නෑ කවදාවත් වචනයකින්වත් අනෙකට පීඩාවක් කරන්න පුරුද්දක් නෑ. එතකොට තමයි මේ විවාහ ජීවිත පවා ලස්සන වෙන්නේ. අනෙකට ගරු කරන්න, අනෙකට නම්‍යශීලී වෙන්න. එතකොට නේ හිනාවෙන් පවා අනෙකව දිනා ගන්න පුළුවන් තරුණයෙක් වෙන්න. දැන් සමහර තරුණයෝ ඉන්නවා අර ගමට බෝධිසත්වයා වාගේ. මේ සමාජයට හොඳයි, ගෙදරට මෙලෝ වැඩක් නෑනේ. සමාජයට හොඳයි, බුදියන කොට උරේ හෝදන්නේ නෑනේ. මුළු ලෝකෙම වැඩ කරන දැන් මේ බණ පින්කමක් කරනවා කියපුවම මෙව් වගේ ඇවිල්ලා එල්ලි වෙනකන් වැඩ. අර කතාවට කියන අවසර රට හදන්න ලෑසි ඇඳ හදන්න නැල්ලු නිදාගන්න. හරියටම හරි. මේ සේරම කරනවා ගෙදර ගිහිල්ලා බත් කාපු පිගාන හෝදන්නේ. මේ සේරම කරනවා තේ බීලා කෝප්පේ පුටු යටින් තියලා එනවා ඒක හෝදන්නේ. ඒ නිසා අර ජීවිතේ සකස් කරගන්න ඒ උනන්දුව පුතේ ඇති කරගන්න. මං කියන්නේ අර පෞරුෂයක් තුල තියෙන්න ඕන දේවල්. ඒ පෞරුෂය ඇතුලේ තියෙන්න ඕන හම්බ කරන්න ඕන කියන මානසිකත්වයේ තියෙන්න ඕනේ. ඒ පෞරුෂය ඇතුලේ තියෙන්න ඕන භාග්‍යවතුන් වහන්සේ වග්ගපජ්ජ සූත්‍ර දේශනාව තුල.. සඳහන් කරපු විදිහට ඒ උට්ඨාන සම්පදානේ ආරක්ක සම්පදා කල්‍යාණ මිත්‍රතා සමජීවිකතා උත්සාහ සම්පත්තියෙන් හම්බ කරන්න ඕනේ. හම්බ කරනවා වගේම අර හම්බ කරන එක රැකගන්න පරිස්සම් කරගන්න දැනගන්න ඕනේ. ඔය තරුණ කාලය තුල හොඳ කල්‍යාණ මිත්‍රත්වයක් ඇති කරගන්න ඕන. පුරුදු වෙන්න. සමජීවිකතා. අර පමණ දැනගෙන ජීවත් වෙන්න. ඒ කියන්නේ අපි හිතමුකෝ දැන් අපට මාසෙට රුපියල් 40,000ක් නම් හම්බෙන්නේ ලක්ෂ 8ක බයික් එකක් ගෙනලා කරන්න බෑනේ. අර ඉඩකඩම් උකස් තියලා නේ ඔය කොල්ලොන්ට ගහනවා එක පාර මුණක් රට යන්න ඕන කියලා. මේ කොල්ලොන්ට ගහපු ගමන් මොකද කියන්නේ? අර ඇවිල්ලා බලනවා ඉඩම තිබ්බොත් කීයක් ගත්ත හැකිද? අන්න ඒක නම් මෙහි තියෙනවා වැඩිපුර. ලංකාවේ නේ බහුතරයක් ඉන්නේ. ඔව් ඔය නෑ තුරුලන්ගේ සරණයි සේරටම යන්න හම්බෙන්න කියලා මං ප්‍රාර්ථනා කරනවා. නමුත් අර පරිස්සමට නේ මේවා සේරම නැති කරගෙන යට කරගෙන ගිහිල්ලා එන්න ටිකට් එක දාන්න මෙහෙන් සල්ලි යවන්න ඕන ආය සනසෙන් ණයක් අරගෙන. ඒ හින්දා අර පමණ දැනගෙන ජීවත් වෙන්න නේ අයට හරියන්න ජීවිතේ අපේ තරුණ මහත්තුරු වැයක් හදාගන්න. මං කියන්නේ අර හැම එකකම කොණ්ඩ රැවුල් කපන එකේ ඉඳන් ඇඳුම් පැළඳුම් ගන්න එකේ ඉඳන් වාහන ගන්න එකේ ඉඳන් ජීවිතේ බැබලෙන්න වැජඹෙන්න ඔය අර හම්බ කරනවා වගේම පරිස්සම් කරගන්න ආපදාවේදී තියාගන්න බලන්න. එතකොට අද 1000ක් හම්බ කරොත් 900ක කණ්ඩ ලෑස්ති වෙන්න එපා. මොකද හදිස්සියට පෙන්ඩෝල් දෙකක්වත් ගන්න සල්ලි දෙන්න කවුරුවත් නෑනේ. ඒ නිසා අපේ තරුණ දරුවන්ට මම යෝජනා කරනවා හොඳට හම්බ කරන්න, හොඳට මහන්සි වෙන්න. ඔය පෞරුෂය තියාගන්න. පුතේ කාටවත් පාවිච්චි වෙන්න යන්න එපා. ඔය මේ සමාජේ වැඩි බලල්ලු ලවා කොස් ඇට බාවන පිරිස් මේ සමාජේ පුතේ හරියට ඉන්නවා අපිව අවුස්සන්න. අර ඔය ඇත්තම මම මේ තරුණ දරුවන්ට කියන්නේ පුතේ බණ අහන ගමන් දැන් හදවතට තට්ටුවක් දාලා බලන්න අර මට එන ටෙලිෆෝන් කෝල් අපිට කෝල් දෙනවද රස්සාවකට යමන් කියලා. අපිට කෝල් දීලා කියනවද උඹේ ඔය නාස්තිය වැඩේ නවත්ත ගනින් කියලා. දැන් මම මේ කාටද කියන්නේ? තරුණ දරුවන්ට. හදවතට තට්ටුවක් දාලා අහන්න. අපිට කෝල් දීලා කියනවද නේ උඹ මෙහෙම ඉතුරු කරගනින්, මෙහෙම පරිස්සම් කරගනින්, මේ ඇඳුමක් ගනින්, උඹ දැන් නේ රත්තරන් බඩුවක් ගන්න කාලේ. කවුරුවත් කෝල් දීලා ඔහොම කියලා දෙනවද? ඔහොම කිව්වා නම් කිව්වේ කවුද? අම්මා හැමදාම කියනවා. අප්පිරිය වෙලා ඇත්ත දැන්. තාත්තා හැමදාම කියනවා. අප්පිරිය වෙලා ඇත්තේ. පුතේ කියලා දෙනවද කවුරුවත් උඹ ඉතුරු කරලා ඔය ඉඩම් කෑල්ලක් ගනින් කියලා? අර බලන්න කල්‍යාණ මිත්‍රත්වයේ තියෙන්න ඕනේ. අපි හම්බ කරන දේ රැකගන්න. මං දැකලා තියෙනවා දැන් අර මේ පැති වල ටිකක් රටතොට වැඩි කියපු හින්දා මං මේ කියන්නේ. ඔය රට ගිහිල්ලා ආපුහාම කී දෙනෙක් එක්ක අහු වෙනවද නේ? ගෙදරින් කන්නේ බොන්නේ නෑනේ. අවුරුදු ගානක් රට ඉඳලා මේ සතියක වැකේෂන් එකකට එන්නේ. දවස් 6ක් විතර බොනවනේ පිට මිනිස්සුත් එක්ක. නැද්ද? එන්න කලින් ලිස්ට් එක යවනවා. එන්න මේ අර ඕක තෝරගන්න ඕනේ. ඇසුරු කරන්න ඕන කවුද නැද්ද කියන එක දැනගන්න ඕන. සමහර අම්මලා කියනවා මේ නාත්තණ්ඩි කිට්ටුවනේ තියෙන්නේ. හාමුදුරුවනේ දවස් 14කටලු ආවේ. දවස් 12ලු ලංකාවේ හිටියේ. ඉතින් එක රෑක් බත් උයලා කවා ගන්න බැරි වුණාලු. ඇයි? මේ අර හාවෝ වගේනේ අහු වෙනවා. ඒ හින්දා ඔය කිසි කෙනෙකුට පාවිච්චි වෙන්න එපා. මොකද යන්න සල්ලි දීපු කවුරුවත් නෑනේ. මං මේ අර හුදකලා වෙන්න කියනවා නෙමෙයි. නමුත් අපට පෞරුෂයක් ශක්තියක් තියෙන්න ඕන. කවුද උදව් කරන්නේ, කවුද අවවාද දෙන්නේ, කවුද හරි මගට යන්න කියන්නේ. අර වෙනසෙන්නම අත වනන පැත්තට යන්න එපා. මොකක් හරි වුණොත් කවුද ඉන්නේ? ගෙදර විතරයි. මොකක් හරි වුණොත් අම්මයි තාත්තයි විතරයි..